හෙලෝ ඔන්න ඉතින් ගයිස් අද ඉතින් අරන් ඇවිල්ලා තියෙන්නේ අද නෙමෙයි, මේක තමයි මගේ YouTube channel එකේ පළවෙනිම වීඩියෝ එක. අද අපි ගන්න යන්නේ අලුතින් එන්න තියෙන Eclipse Evo bundle එක. Evo bundle එක. ඊට පස්සේ ඒකත් එක්ක තව මතක් කරන්න තියෙනවා මට අපේ තියෙනවා Shenut Gaming Top Up, Shenut Gaming Top Up Center, Free Fire, Blood Strike ඔයාලට කැමති ගේම් එක. ඒ කියන්නේ ඔයාලට මොකද්ද ඒ කියන්නේ ඔයාලා ගහන ගේම් එක පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න, අපි ඒක දෙනවා නම් අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි එකක් දානවා. ඊට පස්සේ කැමති කට්ටිය ඒකෙන් ටොප් අප් කරගන්න පුළුවන්. අපි Free Fire, PUBG තියේද කොහෙද? PUBG තියේ, Delta Force, ඊට පස්සේ මේ මොනාද ඊට පස්සේ තව එකක් තියෙ බං මොකද්ද? Blood Strike. Blood Strike ඔය Honor of King කියලා මොකක් හරි එහෙම ගේම් එකකුත් තියෙනවා. අන්න ඒකයි. ඔහොම ඒ ටික ටොප් අප් කරනවා. ඊට පස්සේ අනිවාර්යෙන් ටොප් අප් කරගන්න මං දැන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි පින් කරපු කමෙන්ට් එකක් හරි අනිවාර්යෙන් පල්ලෙහාන් දානවා. ඔයාලත් තියෙන්නේ ඒකේ තියෙන WhatsApp නම්බරයට ඔයා ඊසි කෑෂ් දානවා නම් ඒකේ රිසිට් එක දාන්න. එහෙම නැත්තම් මේ රිසිට් එක දාන්නේ නැත්තම් අපි ඉතින් හැම වෙලාවෙම හම් වෙන කට්ටිය නම් එහෙම අවුලක් නෑ රිසිට් එක දෙන්න. රිසිට් එක ඕනේ නෑනේ, අතටම සල්ලි හම්බ වෙනවනේ. බැංක් ට්‍රාන්ස්ෆර් නම් බැංක් ට්‍රාන්ස්ෆර්. ඊට පස්සේ ඔයාලා ඊසි කෑෂ් දානවා නම් අනිවාර්යෙන් මතක් කරලා රුපියල් 20ක් වැඩිපුර දාන්න. ඒ කියන්නේ ඉතින් අර ඊසි කෑෂ් දාද්දි කට් ගාන යනවනේ. ඒක හින්දා ඔන්න ඉතින් ඒ ටික තමයි කියන්න තියෙන්නේ. ඔන්න ඉතින් අද ගන්න යන ලෙජන්ඩරි ඒවෝ බන්ඩල් එක තව තප්පර 30කින් එනවා. තප්පර 30කින්. ඉතින් මේක නම් මං හිතනවා පිස්සුම සුපිරිම බන්ඩල් එකක් වෙයි කියලා. අපි මේක තව තප්පර 20කින් එනවා. ස්පින් ටිකක් තමයි ඉතින් එක දිගට දීගෙන යන්න තියෙන්නේ. ජෙම් 7042ක් තියෙයි ගයිස්. බලමු අපි ජෙම් අඩුවට ගන්න ට්‍රික් නම් දාන්න වෙන්නේ නෑ. එක දිගට ස්පින් කරන්නේ. ට්‍රික් නම් දැම්මත් අඩේ මන්දා. ඒක හින්දා ජෙම් 7042ක් තියෙනවා. කැමති ඕන කෙනෙක්ට අපෙන් ටොප් අප් කරන් ගන්න පුළුවන්. ඔන්න ඉතින් අන්තිමට ආවා අපේ ඔය බන්ඩල් එක බලාගෙන හිටපු. ඔන්න ඉතින් අම්මට සිරි ඇනිමේෂන් එක කොහොමද ගයිස්? පිස්සු කුපිරියන්නේ. ඔන්න ඉතින් දැන් එක දිගට ස්පින් දීගෙන දීගෙන යන්න තියෙන්නේ ගයිස්. ස්පින් දීගෙන දීගෙන යන්න තියෙන්නේ. ඔන්න පළවෙනි ස්පින් එක. පළවෙනි ස්පින් එක. ඔන්න දෙවෙනි ස්පින් එක නෑ එන්න ඕනි එකක්. පා. මෙන්න ගහපන්. ඔන්න තුනෙන් එන්න ඕනි. ආ නෑ. මේක නම් එහෙම හරියන්නේ නෑ. ඔන්න හතරෙන් එනවා. ආ නෑ නෑ. හතරෙන් හයවෙනි ස්පින් එකට කලින් එනවා. මට ඒක 1000 ෂුවර්. ආ දැක්කනේ බං දැක්කනේ. ඒවත් ඊසි ද ට්‍රික්ද මේවා. මේවා ඉතින් අපි පොඩි කාලේ කරපු වැඩ. ආ ඉතින් ඊසි. ඔන්න ඉතින් දැන් ස්පින් ටිකක් දීගෙන දීගෙන යන්න තියෙන්නේ. පළවෙනි කෑල්ල හම්බුණා. පළවෙනි කෑල්ල කලින් හම්බුනේ හින්දාද කොහෙද දැන් දෙවෙනි කෑල්ල හම්බෙන්නේ නෑ. හම්බෙන්නෙත් නැති වෙයිද මන්දා. ජෙම් 7000න් ගන්න පුළුවන් වෙයිද? මං දැක්කා ඔය සමහර කට්ටියට හම්බෙලා තියෙනවා ජෙම් 4000න් 3500න්. බලමු අපිටත් ඒ ගානට හම්බෙයිද කියලා. අපේ ඩයමන්ඩ් වල ලක් එක බලමු කොච්චරක් තියෙයිද කියලා. ඔන්න ඉතින් තාම එක කෑල්ලයි ආවේ. ඔන්න ඔව් දෙවෙනි කෑල්ල ආවද? නෑ නේ. හරි ඔන්න ඉතින් බලමු. ඔන්න 25 කෑල්ලක් දීලා දැන් පහේ ස්පින් එකක් දීගෙන දීගෙන යන්. තාම දෙකවත් හම්බුන්නේ නැද්ද බං? අඩෝ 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 මං හිතුවේ ඒකෙන් හම්බුණා කියලා බං. මට ඒක ස්කිප් කරන්න බැරි වුණානේ. නැද්ද? හම්බයන් අයියෝ හම්බ වෙන්නේ නෑ බං මොන මගුලක් කරන්නද කියලා තේරෙන්නේ නෑ. මාරු ගන්න එක්කලා තමයි අද මේ මෝ බන්ඩල් එක නතර කරන්නේ. අඩෝ දෙවෙනි කෑල්ල හම්බෙලා. ආ නෑ බං තුන අර අඩෝ දන්නේම නැතුව හම්බෙලා. මම වැඩිපුරත් එක්ක ස්පින් කරයිද දන්නේ නෑ. බලාගෙන ස්පින් කරන්න ඕනි. දැන්ට ගිහිල්ලා තියෙන තව ජෙම් ඉතුරු වෙලා තියෙන්නේ ජෙම් 2540යි. ඒ ගාන තුනට ආවොත් නම් වාසි. ඕ තව කෑල්ලක් ආවා. තව එක කෑල්ලයිද කොහෙද ඕනි? ඔව් එක කෑල්ලයි. තව එක කෑල්ලයි. කෝ කෝ මේක ඉක්මනට එන්න. තව එක කෑල්ලයි ඕනි. ජෙම් 7000න් ගන්න පුළුවන් වෙයිද ගයිස්? ගයිස් ගයිස් අම්මේ ගන්න පුළුවන් වුණොත් නම් වාසි අම්ම තමා. අඩෝ වරෙන් වරෙන්. අඩෝ ආවා. ආවා බල්ලෝ. ඒ මං හිතුවේ what the fuck. අඩෝ ඒ රීජන් එකෙන්ම 348 බං. අඩෝ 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 සුපිරි බං. මේක තමා මචං මං දැකලා තියෙන ජෙම් අඩුවටම ආපු මට බන්ඩල් එක.. ජෙම් අඩුවට යකෝ ජෙම් 4500 වගේ ආවා. ජෙම් 4500යි. Artists of the moon and the sun නෑ බං aren't rivals. 5500 ගිහිල්ලා. ඔන්න I ඉතින් still පේනවනේ believe අපේ ජෙම් වල ලක් එක හිලක් තමයි ඉතින්. කමක් නෑ ටොප් අප් කරගන්න ලක් එක තියෙනවා Artists of the පොඩ්ඩක් හරි. moon and the sun aren't අනිවාර්යෙන් rivals. Top up කරගන්න. ඔන්න එකක් මතක් කරනවා. බලමු අපි මොනවද දැන් වොලට් එක පැත්තට ගිහිල්ලා මොනවද අපිට දීලා තියෙන්නේ කියලා. මේ බලලා ලුක් චේන්ජ් එකෙන් පස්සේ අම්මට සිරි පට්ට හරි ඔන්න ඉතින් වොලට් එක පැත්තට යන්න දැන් වොලට් එකේ අම්මට සිරි යකෝ. ඒ මේකේ තැඹිලි පාට එකක් තියෙනවා නිල් පාට එකක් තියෙනවා බං. අඩෝ පට්ට වාසි පාට දෙකකින් තියෙන නිල් පාට එක නම් පට්ට ගතිය ඈ. නිල් පාට එක ගති. තැඹිලි පාට එක නම් ඉතින් එච්චර සෙට් නෑ මට නම්. තැඹිලි එක සෙට් නෑ. නිල් එක ගති. මොනවා වුණත් නිල් එක ගති. ඩුවෝ ඉමෝට් එකක් තිබ්බා. ඔව් ඩුවෝ ඉමෝට් එකක් තියෙනවා. අම්මට සිරි කරකවල ගන්න පේනවනේ කරකවලා. කරකවලා අරන් බෝලයක් මතු කරන්නේ. බෝලයක් ඈ හරිද? බෝලේ මතු කරලා ඔන්න එනවා. ඊට පස්සේ ලොබි ඇනිමේෂන් එකක් තියෙනවා. අම්මට සිරි ඒක නම් පිස්සු. පිස්සුවක් තමයි ඉතින් ඒක නම් පට්ට ගති. පට්ටම ගතියක් තියෙන ඔය ලොබි ඇනිමේෂන් එකේ නම් මාරු. මට නම් කියන්න වචන නෑ. ඒක පට්ටම ලස්සනයි. අඩෝ ඒක පට්ටම ලස්සනයි ආ ඉතින්. බොරු එහෙම නෙමේ පට්ටම ගති. ඊට පස්සේ බලමු තව මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. තව ඇවිල්ලා තිබ්බා ලූට් බොක්ස් එකක් ද ඔයද මං දැක්ක විදියට. ඔන්න ලූට් බොක්ස් එක කඩුවක් වගේ එකක් තිබ්බා. ඊට පස්සේ තව මොනවද අර තියෙන්නේ ලූට් බොක්ස් එක. ලූට් බොක්ස් එක ඊට පස්සේ තියෙනවා බැටල් කාඩ් එක ඔය මැච් එකට යද්දි පෙන්නන. ඊට පස්සේ ප්‍රොෆයිල් පික් එක, ඊට පස්සේ බැනර් එක. ඔය ඔක්කොම ඉක්විප් කරගමු. පට්ට ගතියක් තියෙනවා මේ පාරේ ඔය බණ්ඩල් එක. Artists of the පිස්සුවක් moon ඈ. and the sun aren't පට්ටම rivals. ලස්සන. ඔන්න I still ඉතින් ඔය believe in තියෙන්නේ අපේ ලුක් චේන්ජර් එක. ලුක් චේන්ජර් එක ලොබි Artists එක of the දාද්දි moon and විදිය. the sun. අවුලක් නෑ, පොඩ්ඩක් ගතියට තියෙනවා, Artists පොඩ්ඩක් of the නෙමෙයි, moon and ටිකක් the sun හොඳට ගතියට aren't තියෙනවා. rivals. පට්ට. I still believe in ඉතුරු වෙන්න තමයි ඉතින් ආයේ. ඩුවෝ ඉමෝට් එකත් එහෙම්මමයි. පිස්සුවක්ම තමයි. බලපන් සිරි ඔන්න ලොබි ඇනිමේෂන් එක ටීම් එකට යද්දි. ඒක නම් ගතියට පෙන්න නෑ. මං මේ නම් ගේම් එකේ දැකපු සුපිරිම ලොබි ඇනිමේෂන් එක තමයි මේක. ඔව්. පට්ටම ලස්සනයි ආ ඉතින්. තව අපිට කටානයක් හම්බෙලා තිබ්බ මේල් එකේ, මේල් එකේ නෙමෙයි හම්බෙලා තිබ්බ ඔය තියෙන්නේ කටාන එක. කටාන එකත් පට්ට ලස්සනට ඩිසයින් කරලා තියෙනවා සුපිරි. ඒකත් අවුලක් නෑ. සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඔන්න ඉතින් ජෙම් මට ගියා 5500ක්. ඔයාලත් අපෙන් ටොප් අප් කරන් අදම මේ ඕ බණ්ඩල් එක ස්පින් කරන්න. ඔන්න ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අනිවාර්යෙන් මතක් කරනවා අපේ ජෙම් ටොප් අප් එකෙන් ටොප් අප් කරන්න. ඔන්න එහෙනම් අපි ගියා බායි..